අද මම මේ විෂයට එන්නේ ඉස්සෙල්ලා පොඩ්ඩක් මතක් කරන්න ඕනේ අසීමිත බලයක් තියෙන ආණ්ඩුවක් තියාගෙන අයියලා මල්ලිලා බාප්පලා පුතාලා ඉහළ තනතුරු වලට දාලා කිසිම ආර්ථික දැක්මක් නැතුව රට බංකොලොත් කරලා මේක ඊයේ මේ අවුරුද්ද සමරන අවස්ථාවක් වුණා. ඉරාන් දුවපු එකත් මතක ඇති ගෝල් ෆේස් එකේ. දරුවට කිරිපිටි ටික නැති කළා. ගොවියට පොහොර ටික නැති කළා. කම්කරුවට කබලෙන් ලිපට ඇදලා දැම්මා. තෙල් ටික ගන්න සැතපුම් ගණන් පෝලිම් වල හිටියා, රෝහල් වල බෙහෙත් ටික ගන්නත් හිටියා. ඒවා මතක නැද්ද කියලා වසරකට පස්සේ. එහෙනම් බංකොලොත් කළේ කවුද? එදා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ, අගමැති මහින්ද රාජපක්ෂ, මුදල් ඇමති බැසිල් රාජපක්ෂ, කැබිනට් වරප්‍රසාද තියාගෙන මහා බැංකුවේ අධිපති වෙලා හිටියේ නිවාඩ් කබ්රාල්, සංචිත ටික අන්තිමටම බැස්සුවා. උද්දමනය ආස උසටම නැග්ගුවා. මිනිස්සු පාරට ආවේ ඒකයි. එදා පාරට බහින්න බැරුව හිටපු අය අද මේ මිනිස්සුන්ට ඒ විඳ දුක වෙන අර්ථකථනයකින් පෙන්වා දෙන්න ලොකු වෑයමක් ගෙනියනවා මෙතන පාර්ලිමේන්තුවෙත්. තවත් ඒ ආණ්ඩුව ඒ ප්‍රශ්නවලට පිළිතුරු දීලා නැහැ. අපි විපක්ෂයක් හැටියට කියන්න ඕනේ සමගි ජන බලවේගය අපිට තියෙනවා ස්ථීරස්ථාර වැඩපිළිවෙලක් මේක ගැන. ඊට පස්සේ එදා කැලණිගඟේ නයි ඇරලා බොරු පිඹලා බලය ගත්තා. මුළු මුහුදම එදා කම්පා වුණා. නමුත් කොහෙවත් තිබුණේ නැහැ නවක් අපේ රට ගේන්න ගිය අපේ සමෘද්ධිය පරිසර පද්ධතියම විනාශ වුණා. දූෂණය, වංචාව මේ නිලධාරීන් එක්ක සෙල්ලම් කරලා නඩු දාන්න අන්තිම මොහොතේ වෙනස්කමුත් ඇති කළා. අද කියනවා වැඩිය කතා කරන්න එපාලු සිංගප්පූරුවට ඇහේ කියලා කියනවලු. මොන විහිළුද මේ? රටේ නීතිය අනුව නඩුව අපේ රටේ දාගන්න බැරි ආණ්ඩුව රටේ විද්වතුන්ගේ සහාය ගැනීමන්නේ ආණ්ඩුවක් තවමත් ජනතාව අන්දන එකයි කරන්නේ. දැන් අද විදේශ ඇමතිතුමා මෙතනට ඇවිල්ලා කරුණු කීපයක් කිව්වා. ඒක හොඳ එකක් කිව්වා. හොඳ කරුණුත් කිව්වා. අපිට පැහැදීමක් ඇති වුණා. කිව්වා සැප්තැම්බර් මාසයේ 21 20 දී එතුමා කැබිනට් මණ්ඩලයට දැම්මලු ක්‍රමවේදයක් දැම්මලු කොහොමද මේ නීතිවරු තෝරා ගන්නේ කියන එක. ඒක හොඳයි. ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. නමුත් ඊට පස්සේ මාස 18ක් ගියා නඩුව දාන්න. ඇයි ක්ලේම් එක ඊට ඉස්සෙල්ලා දැම්මේ නැත්තේ කියන ප්‍රශ්නේ තමයි අපි අහන්නේ. ඔහු කිව්වා විශේෂඥ කොමිටු 5ක් පත් කළා කියලා. මම කැමති දැනගන්න ඔය දිනවකවානු කොයි කොමිටුව කොයි දවසේද පත් කළේ කියන එකත් අපිට දැනගන්න අවශ්‍යයි. ඊට පස්සේ කිව්වා ඔස්ට්‍රේලියානු හොඳ නීති සමාගමකොත් බඳවගෙන තියෙනවා කියලා. ඒකත් හොඳයි. ඉතින් හොඳ සමාගම් බඳවාගන්න එක. නමුත් අර මූලික ප්‍රශ්නෙට පිළිතුරක් ලැබුණ නැහැ. මොකද අපේ අර විශේෂඥයන් කියලා තිබුණානේ සමෘද්ධිය පරිසර ආරක්ෂණ අධිකාරියේ විශේෂඥයන් ඩොලර් බිලියන 6.2ක්ද 6.4ක්ද පරිසර හානියක් වුණා කියලා. ඒකට මේක සිංගප්පූරුවට අරන් යනවා. සිංගප්පූරුව ගිවිසුම් ගහලා තියෙනවා. සීමාවක් ලිමිටේෂන් එකක් තියෙනවා. ඒක SDR මිලියන 19.6ක් ඩොලර් වලින් මිලියන 27ක් විතර වෙනවා. ඒකට සීමා කරලා තියෙනවා. ඉතින් මේ ලොකු ප්‍රශ්නේ මේ වගේ සීමාවක් තියෙන තැනකට ඇයි අපි ඇත්තටම මේක අරගෙන ගිහිල්ලා තියෙන්නේ? ඇයි මේක අරගෙන ගිහිල්ලා තියෙන්නේ? ඇයි මේ සීමාව අපිට පිළිගන්න බැරි නිසා තමයි තර්ක කරලා තියෙන්නේ මුල ඉඳලම මේක කරන්න තිබුණේ නැහැ කියලා. ඒ වගේම විදේශ ඇමතිතුමා කතා කරනකොට කිව්වා පිරිගත්තා ලංකාවේ පරිසර සමෘද්ධිය පරිසර විශේෂඥයන් ඉන්නවා කියලා. නමුත් නීති ක්ෂේත්‍රය ගැනයි අධිකරණ ක්ෂේත්‍රය ගැනයි අපිට නම් ආපු පණිවිඩය ඇවිල්ලා එච්චර විශ්වාසයක් නැහැ කියන එක තමයි විදේශ ඇමතිතුමාගෙන්. ඉතින් ඇත්තටම මේක ලොකු ගැටලුවක් ප්‍රශ්නයක්. දැන් 2022 මාර්තු 11 වෙනිදා කෝප් ව්‍යාපාර පිළිබඳව කාර්ක සභාවේ එතන දුන්නා යම්කිසි නියෝග. ඒ නියෝග දුන්නේ සමෘද්ධිය පරිසර ආරක්ෂණ අධිකාරියට.
ඒ අනුව ඔවුන් යම් කිසි ප්‍රතිචාර දක්වලා තියෙනවා. ඒ ප්‍රතිචාර වලින් තමයි මම මෙතන මේ කරුණු සඳහන් කරන්නේ. එදා ඒකේ කියනවා 2012 අගෝස්තු මාසයේ 23 වන දින තර්මෝපයිලේ සියරා කියන නැව ගිලීමේ ප්‍රතිඵලයක් වශයෙන් දූෂණය වුණා සමුද්‍ර පරිසරයට අපේ. හරිද? ඒතර පරිසර ආරක්ෂක අධිකාරිය ෂණිකව ඒ පරීක්ෂණය සිදු කරලා අදාළ පාර්ශ්වයන්ට නඩු පැවරීමට නීතිපති දෙපාර්තමේන්තුවෙන් ලිඛිතව ඉල්ලුවා කියලා උන් සඳහන් කරනවා. ලිඛිතව ඉල්ලුවා කියලා සඳහන් කරනවා. මේ මම කියන්නේ මේ කෝප් වාර්තාවෙන් එදා ඇවිල්ලා දුන්න පිළිතුරු තමයි මම මෙතන කියන්නේ. තවමත් ඔවුන්ට නඩු පැවරීමේ අවශ්‍ය කටයුතු සිදු කරලා නැහැ කියලා කියනවා. මේ කියන්නේ අපි නෙමෙයි. සමුද්‍ර පරිසර ආරක්ෂණ අධිකාරිය කියන්නේ. අවුරුදු 11ක් ගිහිල්ලා තියෙනවා. අවුරුදු 11ක් ගිහිල්ලා තාම දාලා නැහැ කියලා. දැන් මට ප්‍රථමයෙන් කතා කළා මහාචාර්ය ජී.එල්. පීරිස්. ජී.එල්. පීරිස් මහාචාර්යතුමා කිව්වත් ඔබතුමන්ලගේ කතාවල වල අපිට ඇහුනේ හැම විශේෂඥයෙක් කියනේමල ඇහුවලු. නමුත් ලංකාවේ සමෘද්ධිය පරිසර ආරක්ෂණ අධිකාරියේ විශේෂඥයන්ව එහෙම සැලකුවේ නැහැ කියන එක තමයි ඔහුත් සඳහන් කළේ. ඊට පස්සේ මේ වාර්තාවෙම කියනවා MT චාහැට් නැවෙන් සිදු තෙල් විසිරීම සම්බන්ධයෙන් පරිසරයට හානියක් සිදු වුණා. නීතිමය පියවර ගත්තා කියලා 2014 දී කොළඹ මහාධිකාරණය ලබා දුන්න තීන්දුවක් මත චූදිතයන්ට රුපියල් 40000ක මුදලක් ගෙවලා තිනවා කියලා. මේක භාණ්ඩාගාරය හරහා. නමුත් ඒ පනතේ 26 වෙනි වගන්තිය අනුව ඒ වරදට අවම දඬුවම රුපියල් මිලියන 4ක් කියලා. එහෙනම් මේක කොහොමද වෙන්නේ? කවුද මේකට ඇත්තටම උපදෙස් දුන්නේ? නීතිපති මේක ගැන මොනවද කිව්වේ? කියන එක තමයි මේ වාර්තාවේ අපිට දීලා තියෙන වාර්තාවේ සඳහන් වෙන්නේ. ඒකයි මම ඒක ප්‍රශ්න කරන්නේ ආයෙත්. කොහොමද මේ දේවල් සිදු වෙලා තියෙන්නේ? මේ දේවල් සිදු වුණාමනේ මේ එක එක ගැටලු ප්‍රශ්න සැක සංකා ඇති වෙනවනේ. පසුගිය කාලේදී මේව හරියට බලලා නැත්නම් ඉබේටම සැක සංකාවල් ඇති වෙනවනේ. ඊට පස්සේ තිබුණා MT නිව් ඩයමන්ඩ් එක තියෙනවා. මේ අනතුරෙන්වත් විශාල හානියක් වුණා. මෙහෙයුම් කටයුතු ආයතන කිහිපයක් මතින් සිදු කළා. ඒ නිසා ශ්‍රී ලංකා රජයට දරන්න වුණු වියදම මිලියන 442යි. ඒක රක්ෂණ සමාගමෙන් ලබා ගත්තා. සමෘද්ධිය ඒ වගේ සමෘද්ධි අධිකාරියට රුපියල් මිලියන 52ක් වැය වුණා. 45ක් ලබා ගත්තා. එතනත් විශේෂඥ කොමිටුවක් පත් කළා 18 දෙනෙක්ගෙන් සමන්විත විද්‍යුත් කමිටුවක් ජාත්‍යන්තර සහාය ලබා ගත්තා. නීතිපති දෙපාර්තමේන්තුව සාකච්ඡා කිහිපයක් සිදු කළා කියනවා වුන්. හානිය හා වැයවන පිරිවැය අය කිරීම ගැන නඩු 3ක් දාලා තියෙනවා. 20යි 22 සැප්තැම්බර් 3 වෙනිදා පවර්ලා තියෙනවා. ඉතින් මුළු වන්දිය එතන ඉල්ලනවා ඩොලර් මිලියන 22කට වැඩියෙන් වන්දියක් ඉල්ලනවා. අපි එතකොට නිගමනයකට එන්න පුළුවන් දිගින් දිගටම නැව් වලින් සමෘද්ධ පරිසරයට වන හානි සඳහා අපි නඩු දාන ක්‍රමවේදය දුර්වලතාවයන් තියෙනවා. ඒ නිගමනයට අනිවාර්යෙන් මෙන්න වෙනවා. 탁සේරුව හරියට තිබුණත් නීතිමය ක්‍රියාදාමය මේ උදාහරණ වලින් බැලුවොත් අපි මේ කතා කරලා එක්ස්ප්‍රස් වර්ල්ඩ් එක ගැන නෙමෙයි ලොකු ප්‍රමාදයක් තියෙනවා කියන එක. විදේශ ඇමතිතුමා කතා කරනකොට ටිකට ඉස්සලා ඔහු කිව්වා පරිසරය ගැන ඒ කියන්නේ ඒ වගේම සමෘද්ධ පරිසරය ගැන විශේෂඥ මේ රටේ ඉන්නවා අපි ඒක පිළිගන්නවා ලොකු දැනුමක් තියෙනවා කියන කතාව කිව්වා. හැබැයි ඔහු කිව්වේ ඔහුත් නීතිඥ මහත්තයෙක්නේ. ඔහු කිව්වේ අපිට ඒ දැනුම නැහැ කියලා අපේ නීති වෘත්තියේ දැනුම නැහැ. කිව්වේ නීතිපති දෙපාර්තමේන්තුවේත් ඒ දැනුම නැහැ කියලා. එතකොට අධිකරණයේ නැහැ කියලා කිව්වේ නැහැ. නමුත් ඔය නඩුව ගෙනියන්න එතකොට නොකිය මොනවද කියන්නේ? මේක මේ අධිකරණයේවත් සමහරලාට මේව තීරණය කරන්න බෑ. මොකද දැනුමේ මදිකමක් තියෙනවා කියන එකයි. මම විශේෂයෙන්ම මේ අවස්ථාවේදී මතක් කරන්න ඕනේ මේ රටේ ඉන්න පුද්ගලික අංශයේ ඉන්න නීතිඥවරු ඒ වගේම විශේෂයෙන්ම මාධ්‍යයට ස්තුතිවන්ත වෙනවා එක්ස්ප්‍රස් වර්ල්ඩ් එක මතු කරපු නිසා. නැත්තම් මේකත් යට ගහගෙන යනවා මේක තමයි වෙලා තියෙන ලොකුම හානිය. මේ රටේ වෙලා තියෙන ලොකුම හානිය මේ එක්ස්ප්‍රස් වර්ල්ඩ් එක තමයි ලොකුම හානිය. ඒ නිසා තමයි දැන් අදත් මේක යට කරන්න මේ වාද විවාදේ යට කරන්නත් අර කිව්වා වගේ පැය දෙකක පාර්ලිමේන්තුව නතර කරලා ලොකු වාද විවාදයක් තිබුණා. ඇයි මේක තියාගෙන යන්න ඕනේ? මම විපක්ෂ නායකතුමා එක්ක එකඟ වෙනවා.
අපි කතානායකතුමාට ස්තුතිවන්ත වෙන්න ඕනේ සාධාරණව ඔක්කොම ප්‍රශ්න කරුණු අහලා මේ විවාදයට ඉඩ දුන්න එක ගැන අපි ස්තුතිවන්ත වෙන්න ඕනේ. මම කිව්වා වගේ අපේ ජනාධිපති කෙනෙක් මම ඒ රැස්වීමේ කියපු දේ මේ කියන්නේ. අපේ ඇමති කෙනෙක් නැත්තම් ඔය පළවෙනි පේලියේ ඉන්නේ ඇමතිවරු හරිද? ඒ අය මොකක් හරි වරදක් කරලා රටට ලොකු හානියක් වෙලා තිනවා නම් පිට රටකට ගෙනියලා පිටකර අධිකරණවල ඒ අයට නඩු දාලා තියෙනවා නම් කවුරු හරි අපිට කියනවද ඒක අපේ පාර්ලිමේන්තුව තුල අපිට වාද විවාද කරන්න බෑ කියලා? මොකද්ද මේකේ ලොජික් එක? මොකද්ද මේකේ ලොජික් එක? මට නම් තේරෙන්නේම නෑ මේ පෑ දෙකක් අපි ගත කළේ කියලා ඔය නිගමනයට එන්න. පාර්ලිමේන්තුව ස්වෛරීයයි. පාර්ලිමේන්තුව කාටවත් පාර්ලිමේන්තුව සීමා කරන්න බෑ. ඒ මූල ධර්ම තුල තමයි අපි ඉන්නේ. නීතිය තියෙන එක පැත්තකින්. නමුත් දේශපාලනය පොලිටිකල් ෆිලොසොෆි එක අනිත් පැත්තෙන් තියෙනවා පාර්ලිමේන්තුව ස්වෛරීයයි. ඒ නිසා අපිට මේක අහන්න පුළුවන්. And particularly I would like to say, right, we are talking about a global climate justice issue. And based on the principle of equity, that everybody is equal, right? The global West emissions per capita on average, it's much higher than the global South. Everybody knows that. Everybody accepts that. It's much, much higher. These emissions are going to come and create massive damage to the global South, even though our contribution to the emissions are actually limited. Professor Mohan Munasinghe, the Sri Lankan Nobel laureate, with the committee he worked on, I saw him on CNN just a few weeks ago. And on CNN he said that these excess emissions are 900 billion tons. And he said that when you compute it in dollars, it's US dollars 40 to 45 trillion US dollars. This is the damage that the global North has done. It is an environmental debt that the global North has to pay the global South. And I think the global South, we must make our case very clear. That's a debt that they owe. They are always talking about the financial debt that the global South has, which is about 10 or 11 trillion dollars. Their debt to the global South is 40 to 45 trillion dollars. This is the question of equity. So, while there is no legal basis on us actually claiming it, there is an ethical responsibility on the global North. Ethical responsibility that basically damaging our environment, the South's environment. The president went to COP27. He took his team and went. I went to COP27 myself with MP Harshana Rajakaruna. It was in Egypt. What was the message in COP27? The message in COP27 is the global North has a responsibility to the global South. It has a responsibility. It at least needs to create a fund. Why are we pursuing Express Pearl? We want to definitely clear the damage and minimize it. We want to create our own fund because we are exposed, very badly exposed. Sri Lanka, we are an island, right? And our sea territory is 8 times bigger than our land territory. We need to basically protect our territories. Yesterday I saw in the Daily Mirror, Johan Pereira, the journalist, had said, Sri Lanka's Department of Meteorology, the intertropical convergence, and the increased temperature in the sea will give rise to current atmospheric disturbances and cyclonic storms in Sri Lanka. This was yesterday's paper, warning us that we are at risk. Why are we at risk? Why is the global temperature gone high? Because of the emissions that have gone on for years and years. The Human Rights Commission of Sri Lanka also issued a statement yesterday. I'm going to just quote from that statement. It says the Express Pearl disaster did have an immense impact on the environment, both on land and in territorial waters, economically and potentially, although not quantified, on the health of the affected communities of Sri Lanka.
It was for Sri Lanka, the largest maritime, man-made environmental disaster of its kind. I repeat it again, it was for Sri Lanka, the largest maritime and man-made environmental disasters of its kind. Remember, you have 2 more minutes. I would say one of the biggest in the world. And comparably, so internationally in particular as regards the pollution caused by the immense quantity of both toxic nodules and nitric acids awash in the ocean and along the coastal belt. These had both immense economic ramifications and health considerations. Now, I didn't want to discuss all the details on Express Pearl because of the requests that have been made. But why are we thinking that we are undermining the case when it is being heard in Singapore? Does sub judice apply to this parliament? Under constitutional and administrative law, as we have heard, the legal principle of the supremacy of parliament prevails. The whole doctrine of sub judice is in question worldwide. Furthermore, are you suggesting that the judiciary in Singapore is incapable of discerning between legal principles, evidence, and fiction? Our arguments on the case being instituted in Sri Lanka was not based on the capability of the judicial system in Singapore. We don't have trust in it. We do. But why have we been objecting to it? It was based on 3 simple things. And I'm going to conclude with that. 1, undermining of Sri Lanka's sovereignty on a crime committed on Sri Lankan territory. It would be normal and regular to have instituted proceedings here. 2, not only a matter of legality, but of political philosophy as well. And 3, you have undermined our legal and judicial capability. Is it the correct thing that you have done? Thank you for the time given. Thank you. Honorable